ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලා හැමෝම සාදරයෙන්. ඉතින් යාළුවනේ මං අද ගෙනත් තියෙන්නේ ඔයාලගේ Binance account එකක් තියෙනවා නම් ඔයාලගේ Binance account එකට free crypto ගන්න පුළුවන් chance දෙකක් ගැන කතා කරන්න. ඉතින් channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. මේ වගේ වටින වීඩියෝස් channel එක දාපු ගමන්, ඒ කියන්නේ වීඩියෝ එක දාපු ගමන් බලන්න bell notification එකත් දාලා තියාගන්න. ඉතින් වැඩි කතා නැතුව යන් Binance එක හරහා මේ chance එක ගන්න කොහොමද කියලා කතා කරන්න. ඉතින් ඔයා මගේ channel එක කලින් බලන කෙනෙක් නම් ඔයාලා දන්නවා ඇති මං රෙඩ් පැකට්ස් සම්බන්ධ වීඩියෝස් ගේනවා. ඉතින් අද ගෙනත් තියෙන්නේ රෙඩ් පැකට්ස් එක. ඉතින් මේක ස්පෙෂල් එකක්. ඉතින් අනිවාර්යෙන් ඔයාලට සෑහෙන ලොකු ඩොලර්ස් ප්‍රමාණයක් ගන්න පුළුවන් වෙන චාන්ස් එකක් තියෙනවා. අනිවාර්යෙන් පහළින් කමෙන්ට් එකක් දාන්න මට මේ එච්චර ගාණක් හම්බුණා මෙහෙමයි කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලා කරගන්න ඕන මෙන්න මෙතන තියෙනවා pay icon එක. අන්න ඒක එකපාරට ටච් කරගන්න මේ අයිනේ තියෙන pay icon එක. ඊට පස්සේ ඔයාලට වෙනම ඉන්ටර්ෆේස් එක ලෝඩ් වෙනවා. ඉතින් කට්ටිය අහලා තිබ්බා රෙඩ් පැකට් කියන්නේ මොකද්ද කියලා. ඉතින් Binance එකට අලුත් කට්ටිය වෙන්න ඇති. රෙඩ් පැකට් කියන්නේ මේ කෝඩ් එක ගහපුවම ඔයාලට ඩොලර්ස් ප්‍රමාණයක් එනවා. ඉතින් මෙතන තියෙනවා රෙඩ් පැකට් කියලා. අන්න එතන එකපාරට ටච් කරන්න. ඊට පස්සේ මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති ලින්ක් කෝඩ් එකක්. ඒ කෝඩ් එක එකපාරට ටච් කරලා කොපි කරගන්න එක. කොපි කරගෙන ඇවිල්ලා මෙතන දෙන්න. ඉතින් කැපිටල් වලින් තියෙනවා නම් කැපිටල් වලින්ම දෙන්න. කැපිටල් වලින් තමයි තියෙන්නේ. බොහෝ විට අකුරුත් තියෙනවා. ඒ ඔක්කොම ටික කොපි කරගෙන ඇවිල්ලා මෙතනට පේස්ට් කරගන්න. හරිද? ඒ කියන්නේ කෝඩ් එකම තියෙන්නේ. කෝඩ් එක පේස්ට් කරගන්න. ඊට පස්සේ මෙතන සෙන්ඩ් නම් තියෙන රිසීව් දාගෙන ඊට පස්සේ ක්ලේම් කරගත්ත හැකි. දෙවෙනි චාන්ස් එක තමයි ඔයාලට පුළුවන් මේ මාසේ පේ කැම්පේන් එක ගන්න. ඉතින් ඒකේ ලින්ක් එකක් දාලා තියන්න. ඊට පස්සේ පේ කැම්පේන් එකට ගිහිල්ලා ඔයාලට මේකේ පුළුවන් ක්ලේම් එකක් දාගන්න. ඉතින් ඒක තමයි කියන්න තියෙන්නේ. මෙතන ක්ලේම් කරගන්න. මගේ දැන් ක්ලේම් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට ක්ලේම් කරගන්න. ඉතින් අද වීඩියෝ එක මෙච්චරයි. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.